හැමට ආයුබෝවන්. මම ජ්‍යෝතිෂවේදී දේවගති ගයන් සංජීව කොස්සෝවිට ගම්පා. මම අද ඔයාලට කතා කරන්නේ වරම් සහ ආරූඪ දෙවනි කොටස. කලින් කොටසේ මම ඔයගලන්ට වරම් ගැන යම් පැහැදිලි කිරීමක් කරා. අද ඔයාලට මම පැහැදිලි කරන්නම් ආරූඪ ගැන. ඇත්තටම වරමක් සහ ආරූඪයක් කියන්නේ දෙකක්. මේ දෙක ඉතාම පැහැදිලිව හඳුනා ගන්න ඕනේ. වරම හොඳ වරමක් කියන්නේ මොකක්ද කියලා මම ඉදිරියේදී කියන්නම්. අද ආරූඪයක් ගැන කතා කරන්න. ඇත්තටම ඕගොල්ලෝ පන්සලකට ගියාම ඕගොල්ලන්ගේ ඇඟ වෙවුලන්න ගන්න අවස්ථා තියෙනවා. ඊළඟට පිරිත් කොටුවකදී ඇඟ වෙවුලන්න ගන්න අවස්ථා තියෙනවා. ඊළඟට මහ දේවාලයකට ගියාම දෙවියෝ වැඩ ඉන්න තැනකට ගියාම ඇඟ වෙවුලන්න ගන්න අවස්ථා තියෙනවා. මෙව්වා ඇත්තටම වරම්ම නෙමෙයි. මෙව්වා ආරූඪ. තමන්ගේ යම් මළගිය ඥාතියෙක් තමන්ට බැල්ම හෙලලා ශරීරගත වෙන්න දරන උත්සාහය. මේක ඇත්තටම අසුබ දෙයක්. ඊළඟට මතක තියාගන්න යම් ආරූඪයක් ඇවිල්ලා තියෙනවා නම් මේ ආරූඪය ආවට පස්සේ ඔයාලා දෙවි හාමුදුරන් වහන්සේ ඉන්න තැනකට ගියාම මහා දේවාලයකට වැඳුම් පිදුම් කරනකොට ඇඟ දන්න ගන්නවා නම් නැත්තම් ඇඟ සීතල වෙන්න ගන්නවා නම් ඇඟේ හිරිගඩු පිපෙන තත්ත්වයක් ඇති වෙනවා නම් විවිධ අපහසුතා දැනෙනවා නම් මේක හොඳ වරමක් නෙමේ. මතක තියාගන්න මේක ඇවිල්ලා ආරූඪයක්. මළගිය ප්‍රේතයෙක්ගෙන් ඇති වෙලා තියෙන ශරීරගත වීමක ලක්ෂණ මේ වගේ දෙයක් ඔබ ඉතා ඉක්මනින් ඉවත් කරගන්න ඕනේ. නැත්තම් ඔබගේ සහ පවුලේ විනාශය. ගැටුම් ඇති වෙනවා. අනපේක්ෂිත කරදර වලට මුහුණ පාන්න වෙනවා. මුදල් නාස්ති වෙනවා. දියුණු ඇන හිටිනවා. සියලු කරදර එනවා. දරුවෝ අපහසුතාව වලට කරදර වලට කලබගෑනි වලට ඒ විතරක් නෙමෙයි ඔබගේ විවාහ ජීවිතේ දෙදරා යන්න උනත් මේකෙන් පුළුවන්. හොඳට අඳුන ගන්න වරමක් සහ ආරූඪයක් කියන්නේ මොකද්ද කියලා. මේ මහා පිරිත් කියන තැනක ඉන්න බැයි නම් පිරිත් කියනකොට නලියන්න ගන්නව නම් මේක ආරූඪයක් විතරයි. වරමක් නෙමෙයි. හොඳ වරමක් එහෙම නෙමෙයි. හොඳ වරමක් මොකද්ද කියන්නේ මම මේක ඊළඟ කොටසෙන් ඔයාට වරම් සහ ආරූඪ තුන්වෙනි කොටස කියලා කොටසකින් පැහැදිලි කරන්නම්. මේ දෙවෙනි කොටස ආරූඪ. ඒක නිසා හොඳට අඳුන ගන්න. ඔයාලම අධ්‍යයනය කරන්න. මට මේ තැන්වලදී අපහසුතාව එනවා. මේක වරමක්ද ආරූඪයක්ද? හොඳින් ඕගොල්ලෝ අධ්‍යයනය කරන්න. වරම් සහ ආරූඪ කියන්නේ හොඳට හඳුන ගන්න දෙකක්. හරි? ආරූඪයක් ඇවිල්ලා කරදර සහිතයි. ඊටා ඉක්මනින් ආරූඪයක් ඉවත් කරගන්න. ඒක හොඳින් අඳුන ගන්න සැමට ස්තුතියි. මම දේවගති ගයන් සංජීව කොස්සෝවිට ගම්පා. තෙරුවන් සරණයි.